ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම මේක subscribe කරලා bell icon එක click කරන්න. එදා සිට අද දක්වා එතුමාට එල්ලමුණු සෑම අභියෝගයකදීම එතුමාට හැම අතකින්ම එයා දහරු උපකාර කරන්න. ඒ නීති සහයෝගය ලබා දෙන්නට අපිත් සමගි ජන බලවේගයේ සිළුම දෙනත් අපකප වෙලා කටයුතු කරා. එතුමා පිළිබඳව අපිට තිබෙනවා දැඩි කනගාටුව. මොනම ආකාරයකින්වත් අධිකරණ දුන්නු තීන්දු විවේචනයට ලක් කරන්න ඒ තීන්දු අභියෝගයට ලක් කරන්නට මම මේ අවස්ථාවේ සූදානම් නැහැ. වෙනමම නීති මණ්ඩලයන් හරහා ඒ ගතියුතු නීති ක්‍රියාමාර්ගෙන් ගන්නට මේ වෙන විටත් අපේ රටේ ප්‍රවීණතම ජනාධිපති නීතිඥවරුන් ගණනාවක් කටයුතු කරමින් සිටිනවා. නමුත් මට එක දෙයක් කියන්න තිබෙනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 89 91 105 යන ව්‍යවස්ථාවන් හොඳින් කියවලා බලනකොට අපිට තේරෙන දේ තමයි රංජන් රාමනායක මැතිතුමාගේ මන්ත්‍රී භාවය අහෝසි වෙන්නට කිසිසේත්ම ව්‍යවස්ථානුකූලව ඒ වගේම නෛතික අවස්ථාවක් නැහැ. අපි එතුමා වෙනුවෙන් පෙනී සිටලා යුක්තිය සාධාරණත්වය ඉෂ්ට කරලා නිත්‍යානුකූලව ප්‍රජාතන්ත්‍රවාදීව ව්‍යවස්ථානුකූලව ඒ 89 91 105 යන ව්‍යවස්ථාවන් වලට ප්‍රකාරව එතුමාගේ මන්ත්‍රීකම ආරක්ෂා කිරීම සඳහා අපට ගත හැකි සියලුම ප්‍රජාතන්ත්‍රවාදී නිත්‍යානුකූල ක්‍රියාමාර්ගයන් ගන්නට අපි කටයුතු කරනවා කියන එක මම මේ අවස්ථාවේ බොහොම පැහැදිලිවම කියන්න කැමතියි. ඒ වගේම අපි මතක් කරන්නට ඕන රංජන් රාමනායක මැතිතුමා ලක්ෂයකට වැඩි ජනතාවගේ ජනවරමින් පත්තුණු මහජන නියෝජිතවරේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරේ එතනදි ඉස්මතු වන්නේ ජනතා ස්වෛරීත්වය people's sovereignty ජනතා ස්වෛරීත්වය කාටවත් කෙලසන්නට බෑ. ඒක තමයි රටේ තිබෙන උත්තරීතරම ස්වෛරීත්වය ඉහළම ස්වෛරීත්වය. ඒ නිසා ජන මතයට ජනතා අදහසට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ විශාල ඉඩක් තිබෙනවා. රංජන් රාමනායක මැතිතුමා වැරදි දේ පිළිබඳව නොබියව හඬ නගා කතා කරපු පුද්ගලෙ මානව හිතවාදී මේ රටේ ලක්ෂ සංඛ්‍යාත දසලක්ෂ සංඛ්‍යාත ජනතාව පිළිගන්න පුද්ගලෙ බොහෝ දෙනා ආදරය කරන පුද්ගලෙ ආදරය කරන චරිතය එතුමාගේ මන්ත්‍රී භාවය ආරක්ෂා කරන්නට අපි නිත්‍යානුකූලව ව්‍යවස්ථානුකූලව ප්‍රජාතන්ත්‍රවාදී ගත හැකි සියලුම පීවර අරගෙන රංජන් රාමනායක මැතිතුමාව කිසිසේත් අපි තනි කරන්නේ නැහැ අනාථ කරන්නේ නැහැ එතුමත් සමග අපි එකට හිට ගන්නවා කියන එක මේ අවස්ථාවේ බොහොම පැහැදිලිව මුළු රටම ප්‍රකාශ කරන්න මම බලාපොරොත්තු වෙනවා.